සාමාන්‍යයෙන් අපි හිතන දෙයක් තමයි ලොකු සල්ලියක් යට කරගෙන නැත්තම් ව්‍යාපාරයක් පටන් ගන්න බෑ. ලෝකයේ අතිසාර්ථක ව්‍යාපාර තියෙනවා ලොකු ආයෝජනයක්වත් ලොකු කැපිටල් එකකින්වත් නෙමෙයි ඒගොල්ලෝ වැඩේ පටන් ගත්තේ. ඔයා මේවට උදාහරණ අද දැනගන්න යනවා. අද පටන් ගන්න ව්‍යාපාර උත්සාහ කරන දෙයක් තමයි පුළුවන් තරම් අඩු කැපිටල් එකකින් අඩු ඉන්වෙස්ට්මන්ට් එකකින් වැඩේ පටන් ගන්න. මේකට කියන්නේ ඇසට් ලයිට් මොඩල් එක, ෆ්ලයි ලයිට් මොඩල් එක. හිතන්න සරුංගලයකට ගල ගැට ගහලා දිනනකොට අපි ඒක උඩාරින්න උත්සාහ කරනකොට ඒ යටට එන්නමයි උත්සාහ කරන්නේ. සරුංගලය සැහැල්ලු වෙන තරමට ඒක උඩ යන ප්‍රමාණය වැඩි ෆ්ලයි ලයිට් ඇසට් ලයිට් මොඩල් එක. WhatsApp ලෝකේ ලොකුම මෙසේජින් සර්විස් එක, ලෝකේ ලොකුම මෙසේජින් සර්විස් එක. මෙච්චර ලොකු වෙලත් WhatsApp එකේ සර්වේ එක බිඳුවයි. බිඳුවයි WhatsApp එකේ සර්වේ එක ඇවිල්ලා ඔගලන්ගේ මොබයිල් ඔපරේටින් සිස්ටම් එක අපි ෆෝකස් කරේ ඇප් එකට විතරයි. ඒ නිසා තමයි මෙච්චර දැවන්ත ආයතනයක් වෙලත් එම්ප්ලොයිස්ලා 200කට අඩු ප්‍රමාණයක් විතරයි ඒගොල්ලන්ගේ ඉන්නේ. ඇසට් ලයිට් මොඩල්, ෆ්ලයි ලයිට් මොඩල් කැපිටල් එක්ස්පෙන්ඩිචර් එක ලොකුට ගියේ නැහැ. ඔපරේෂනල් එක්ස්පෙන්ස් එකක් විතරයි තියෙන්නේ. Uber ලෝකේ ලොකුම ටැක්සි සර්විස් එක. ඒත් ඒ ටැක්සිස් ඔක්කොම ඒගොල්ලන්ගේද? ඒගොල්ලන්ට දෛතිය තියෙන්නේ නෑ, ඩ්‍රයිවර්ස්ලත් ඒගොල්ලන්ගේ නෙවෙයි, ඇප් එක විතරයි අපේ. ඇසට් ලයිට්, ෆ්ලයි ලයිට් කැපිටල් එක්ස්පෙන්ඩිචර් ලොකුවට නෑ. මේ නිසා අපිට අත දිගෑරලා ඔපරේෂන්ස් වලට වීදම් කරන්න පුළුවන්. අලි බබා ලෝකේ ලොකුම ඔන්ලයින් සෙලින් ප්ලට්ෆෝම් වලින් එකක්. ඒකේ තියෙන ඉන්වෙන්ටරිස් ගත්තොත් ඒගොල්ලන්ට අයිති දේවා. ඒගොල්ලන්ට අයිති ඒවා බිඳුවයි. බයස් ලවයි සෙලස් ලවයි කනෙක්ට් කරන එක විතරයි අපි කරන්නේ. ඇසට් ලයිට්, ෆ්ලයි ලයිට්. Apple කම්පනිය එක ලෝකේ ප්‍රීමියම්ම මොබයිල් කම්පනිය එක. හැබැයි ඒ මොබයිල් එක මැනිෆැක්චර් කරන එක අපි කරන්නේ නැහැ. Foxconn කියන කම්පනි එක තමයි ඒ දේ කරන්නේ. අපි මැනිෆැක්චරින් කරන්නේ නැහැ. ඇසට් ලයිට්, ෆ්ලයි ලයිට්. ඉතින් මේ හැම බිස්නස් එකක්ම බැලුවොත් ඒගොල්ලන්ගේ ස්පෙෂල් ස්කිල් එකට විතරයි ඒගොල්ලෝ ෆෝකස් කරන්න උත්සාහ කරේ. අපේ ස්කිල් එකෙන් පිට තියෙන දේවල් ඒගොල්ලෝ කරන්නවත් අයිති කරන්නවත් උත්සාහ කරේ නැහැ. මේ විදිහට පුළුවන් තරම් ඇසට්ස් අඩුවෙන් පාවිච්චි කරලා බිස්නස් එක දුවන්න හදනකොට ඔයාට ඉන්වෙස්ටර්ස්ලට හොඳ රිටර්න් එකක් දෙන්න පුළුවන්. Right. එතකොට දැන් මේ ඇසට් ලයිට්, ෆ්ලයි ලයිට් මොඩල් එක ඔයාගේ බිස්නස් එකට අප්ලයි කරන එකෙන් ඔයාලට ලැබෙන වාසි මොනවාද? ප්‍රධාන වශයෙන් වාසි තුනක් තියෙනවා. මොනවාද? අංක 1. High return on asset. අනිත් ව්‍යාපාර සෑහෙන ලොකු වියදමක්, කොස්ට් එකක්, කැපිටල් එකක් ඇසට්ස් වලට වීදම් කරලා ලාභ ලබනකොට ඔයා සොච්චම් මුදලක් ඇසට් එකට වීදම් කරලා ලොකු ලාභයක් ලබනවා. ඔයාගේ return on asset එක වැඩි. ඒක හොඳ දෙයක් බිස්නස් එකක් විදියට. අංක 2. ඔයාට ලාභය ගොඩක් එහාට මෙහාට යන්න නැතුව තියාගන්න පුළුවන්. නිකන් හිතන්න උදාහරණයකට, ඔයාගේ බිස්නස් එකේ හැටියට ඔයා මොනා හරි ලොකු වියදමක් කැපිටල් එකක් ඕන කරන ඇසට් එකක් ගන්න. ප්‍රශ්නේ කියන්නේ අවුරුදු 5ක්, 10ක්, 15ක්, 20ක් වගේ යනකොට ටෙක්නොලොජි එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. අද තියෙන එක නෙවෙයි හෙට තියෙන්නේ. උදාහරණයකට මෙසේජ් එකක් ෂෙයා කරනකොට පළවෙනියටම තිබ්බේ කට වචනින් මිනිස්සු ඕක කිව්වා. පස්සේ ලියුම් ලිව්වා. පස්සේ කුරුල්ල හරහා පණිවිඩ ඇව්වා. පස්සේ පෝස්ට්මන්ගේ අතේ ඇව්වා. පස්සේ ටෙලිග්‍රෑම් එකේ ඇව්වා. පස්සේ කුරිය කරා. ඊට පස්සේ ඊමේල් කරා. ඊට පස්සේ ඊමේල් එකෙන් සෝෂල් මීඩියාකට ගියා. ඊට පස්සේ WhatsApp මෙසේජින් එකට බවට පත් වුණා. අද කොයි හරි කොනක ලෝකෙක WhatsApp පරද්දලා තව දෙයක් ගේන්න කවුරු හරි උත්සාහ කරනවා ඇති. ඉතින් world එක මාර ස්පීඩ් එකෙන් මූව් වෙනවා. ඇසට් එකක් ගත්තම life span එකක් තියෙනවා. ඒ life span එකත් එක්ක ගමන් කරනකොට assets වෙනස් වෙනවා, update වෙනවා. මේවා update වෙනකොට ඒක ඔයාගේ business එකට තියෙනවා නම් ඒක ඔයාගේ business එකේ ලාභයට බලපානවා. ලාභයට බලපානවා කියන්නේ හැමදාම ඔයාගේ ලාභේ මොනාහරි දෙයක වෙනස්කමක් සිද්ධ වෙන හැබැයි ෆ්ලයි ලයිට් මොඩල් එකේදී, ඇසට් ලයිට් මොඩල් එකේදී ඒක ඉතාමත් අවම විදිහට සිද්ධ වෙන්නේ. අංක 3. Scalability driven cost. දැන් ඇසට් ලයිට් මොඩල් එකේදී, ෆ්ලයි ලයිට් මොඩල් එකේදී ඔයාට fixed assets නැති නිසා business එකේ ඔයාට expand කරන්න, scale කරන්න ලේසි. උදාහරණයකට හිතන්න ඔයා ෆැක්ටරි එකක් කරනවා. දැන් එක ෆැක්ටරි එකක් තියෙනවා. ඔයාට තව ෆැක්ටරි එකක් ඕපන් කරන්න ඕනේ, expand කරන්න නම් ඔයාට තව කෝටි 10ක් යට කරන්න ඕනේ ඒකට. මේ ඔක්කොම asset heavy models. asset ගොඩක් ඕනේ. ඒවා expand කරන්න, scale කරන්න ගොඩක් අමාරු. දැන් මේ කිව්ව asset light, fly light models වල තියෙන benefits වාසි ප්‍රායෝගික ජීවිතයේදී apply වෙන අවස්ථා පහක් අපි බලමු. පළවෙනි එක තමයි franchise businesses.
දැන් KFC, McDonald's, Burger King, Subway මේ ඔක්කොම දැන් ලංකාවේ තියෙන්නේ ෆ්‍රැන්චයිස් මොඩල් එකක් විදියට. දැන් මේ ෆ්‍රැන්චයිස් බ්‍රෑන්ඩ් එකේ ආරම්භකයා, බ්‍රෑන්ඩ් එකේ අයිතිකාරයාට තමයි අපි කියන්නේ ෆ්‍රැන්චයිසර් කියලා. දැන් මේ ෆ්‍රැන්චයිස් එකක් ලංකාවේ දාන්න යනවා නම් ඒ ෆ්‍රැන්චයිස් එකේ ලංකාවේ දාන්න වගකීම ආයිතිය ගන්න කවුරු ලංකාවේ ආයතනයක් කර කෙනෙක් ඉදිරිපත් වෙනවා නම් එයාට කියන්නේ ෆ්‍රැන්චයිසී කියලා. උදාහරණයකට Sales, marketing, training, development, development tools, trademark, system, signature, software, manpower training, corporate strategy, branding support. මේවට invest කරන්න ඕන නෑ franchiseeට. Franchiser ඒව ඔක්කොම ලබා දෙනවා franchiseeට. එහෙම දෙන නිසා franchiseerට licensing fee එකක්, monthly royalty fee එකක්, profit taking percentage එකක් එහෙම ලැබෙනවා. දෙන්නම load එක share කරගන්නවා. Asset light. ඉතින් මේ ෆ්‍රැන්චයිස් මොඩල් එක කියන්නේ තව ඉන් ඩීටේල් කතා කරන්න පුළුවන් ලොකු මාතෘකාවක්. ඉතින් මේ සම්බන්ධයෙන් අපිට වීඩියෝ එකක් කරන්න අවශ්‍ය නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් yes කියලා දාන්න ෆ්‍රැන්චයිස් මොඩල් එකට. එක්සැම්පල් අංක 2 outsourcing. ඔයාගේ බිස්නස් එකේ වර්ක්ලෝඩ් එකෙන් කොටසක් ඔයා වෙන පිටස්තර තුන්වෙනි පාර්ශ්වයක කෙනෙක්ට කරන්න බාර දෙනවා. ඔයා ફોකස් කරන්නේ වැදගත් ඔයාගේ ස්කිල් එක තියෙන ප්‍රධාන දේට විතරයි. අනිත් එක outsource කරන. දැන් Apple ආයතනය ගත්තොත් ඒගොල්ලන්ගේ ෆෝන් මැනුෆැක්චර් කරන්නේ Foxconn කම්පැනි එක. ඒගොල්ලෝ ඒ දේවල් කරන්න යන්නේ නැහැ. ඒගොල්ලන්ගේ මේන් ස්කිල් එක තියෙන්නේ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට්, මාකටිං ඇන්ඩ් සේල්ස් වලින්. Foxconn කම්පැනි කියන්නේ මැනුෆැක්චරින් එකේ වැඩෙක්. ඒගොල්ලෝ ඒක බලාගෙන ඇසට් ලයිට්. Red Bull case study එක ගත්තත් Red Bull කරන්නේත් මාකටිං එකට විතරයි ફોකස් කරන්නේ. ඒ බ්‍රෑන්ඩින් පැත්ත, කන්ටෙන්ට් පැත්ත. ප්‍රොඩක්ට් එක මැනුෆැක්චර් කරන එක ඒගොල්ලෝ අවුට්සෝස් කරන තියෙනවා. ඇසට් ලයිට්. උදාහරණයක් Simplebooks අපේ ආයතනයේ ගත්තොත් ඔයා බිස්නස් එකක් ස්ටාර්ට්අප් එකක් කරන්න යනකොට හැම මාසෙම හැම අවුරුද්දෙම වගේ accounts manage කරන එක, tax ගෙවන එක, payroll management, EPF, ETF ගෙවන එක වගේ මේ වගේ services ගොඩක් තියෙනවා. ඔය අනිවාර්යෙන් කරන්න ඕනේ දේවල් ටික. business එකක් කරනවා අනිවාර්යයෙන් දේවල් ටික කරන්න ඕනේ. simple books අපි කරන්නේ ඒ ඔගොල්ලෝ කරන දේවල් ඔගොල්ලන්ට simple books එකට outsource කරන්න බුණා. ඒතකොට ඔයාලට ඒව ගැන වද වෙන්න අවශ්‍ය නැහැ. ඔයාට තියෙන වගේ main business එක ගැන focus කරන්න විතරයි. example අංක 3 asset sharing. දැන් construction companies ගත්තොත් අර තෙල් නිදි සම්බන්ධයෙන් වැඩ කරන ලොකු කම්පනිස් ගත්තොත් ඒවලට ලොකු මැෂින්ස් නිකන් කෝටි ගණන් යන මැෂින්ස් ඕන වෙනවා. මේ වගේ කම්පනිස් තියෙනවා ඒ මැෂින් එකක් ආයතන දෙකක් එකතු වෙලා ඇසට් එක ගන්න ඇග්‍රීමන්ට් එකක් ගහලා අපි පාවිච්චි කරන්න ඕනේ මේ විදිහට කියලා ඇග්‍රීමන්ට් එකක් ගහලා ඒගොල්ලෝ ඒක පාවිච්චි කරන ඇසට් එක බෙදිලා යනවා, රිස්ක් එක බෙදිලා යනවා. ඇසට් ෂෙයරින් මොඩල් එකක්. එතන තියෙන්නේ ඇසට් ලයිට්. ඔයෝ කේස් ස්ටඩි එක ගත්තොත් ඔයෝ එක කරන්නේ ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක දැනටමත් හදලා තියෙන ප්‍රොපර්ටි එකට දෙනවා. ඒගොල්ලෝ හොටෙල් එක හදන්න යන්නේ නැහැ. ඒක ඒගොල්ලෝ බෙදා ගන්නවා. ඇසට් ලයිට්. එක්සැම්පල් අංග 4. pay per use. කොළඹ ලොකු බිල්ඩින් එකකට ලොකු රෙන්ට් එකක් දීලා නිකන් ෆැන්සි විදියට වාගේ ස්ටාර්ට්අප් එක කරන්න අවශ්‍ය නැහැ. co-working spaces තියෙනවා. ඔයා වැඩ කරන විදිහ අනුව ඔයාට ගාණක් ගෙවලා මේ co-working spaces රෙන්ට් එකට ගන්න පුළුවන්. මේ වගේ co-working spaces වල washroom, printer, space, stationery, pantry, internet මේ ඔක්කොම පොදුවේ use කරන්න පුළුවන්. ඔයා මේවා වෙන වෙනම හදන්න ගන්න වීදම් කරන්න අවශ්‍ය නැහැ. asset light. example අංක 5 licensing in and licensing out. the pharmaceutical companies එහෙම ගත්තොත් මොනහරි research and development එකක් දාලා team එකක් දාලා බෙහෙතක් හොයාගන්න. හැබැයි මේක manufacture කරන්න මල්ලංග සල්ලි නැහැ. licensing එකක් ගහලා හොයාගත්තු දෙයට ඒ ලයිසන්ස් එක විකුණන මැනුෆැක්චරින් කම්පැනි එක. මට මේක කරන්න බෑ. ඔයා මේක කරන්න. මගේ ලයිසන් එක මම ඔයාට දෙන්න. ඉතින් මේ ස්ට්‍රැටජිස් වලින් ඔයාට අඩු ඉන්වෙස්ට්මන්ට් එකකින් අඩු කැපිටල් එකකින් ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. දැනුම ඔයාට මේ වීඩියෝ එකෙන් ඉතාමත් සරල විදිහට දවන්න. වටිනවා කියලා හිතනවා නම් දන්න හැමෝටම ෂෙයා කරන්න, බිස්නස් පාර්ට්නර්ට ෂෙයා කරන්න, ඔයාගේ ගෲප්ස් වල ෂෙයා කරන්න, පුළුවන් හැමෝටම මේ දැනුම සමාජගත කරන්න පොඩි සපෝට් එකක් දෙන්න. මෙච්චරකල් ව්‍යවසායකත්වයේ පිළිබඳ දැනුම ලැබුණේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න තේරුම් ගන්න පුළුවන් පොඩි පිරිසකට විතරයි. හැබැයි ලංකාවේ සෑහෙන ලොකු පිරිසක් ඉන්නවා අනාගතේ ව්‍යාපාරයක් කරන්න ඕනේ, නැත්නම් පොඩි කඩයක් කරන, පොඩි බිස්නස් එකක් කරන, පොඩි ලෙවල් එකේ ඉන්න කට්ටිය සෑහෙන පිරිසක් ඉන්නවා ඉංග්‍රීසි භාෂාව එච්චර හුරු පුරුදු මදි. ඒ වගේ කට්ටියට මේ දැනුම ලබා දෙන්නේ කවුද? ඔයා දන්නවද ඔගොල්ලෝ තමයි ලංකාවේ ආර්ථිකයේ ලොකුම හයිය. ඉතින් මේ ව්‍යවසායකත්වයේ සම්බන්ධ දැනුම quality education එකකින් quality content එකකින් සිංහලෙන් ඕනම මට්ටමක ඉන්න කුඩා ව්‍යාපාරිකෙක්ට ඕනම කෙනෙක්ට තේරෙන විදියට ලබා දීලා මාකට් එකේ ඉන්න ලොකු ව්‍යාපාරත් එක්ක තරඟ කරන මට්ටමකට ගේන එක තමයි Simplebooks අපේ අරමුණ වෙලා තියෙන්නේ. අනාගත ව්‍යාපාරය පටන් ගන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඒ වගේ කට්ටියට තමයි මේ channel එක ගැන දැනුවත් වෙන්න ඕනේ. අපිට කරන්න පුළුවන් ලොකුම උදව්ව තමයි ඒ වගේ කට්ටියට මේ channel එක share කරන එක. ඊළඟට දාන videos වලට options දෙකක් මම ඔයාලට ලබා දෙන්නම්. පළවෙනි එක තමයි
KFC ආයතනය සම්බන්ධයෙන් අපිට case study එකක් කරන්න පුළුවන්. දෙවැනි එක Pinterest කියන app එක. මේක පිටිපස්සේ තියෙන කතාව මොකක්ද? Number 2, comment number 1, number 2. මේ දාන හැම වීඩියෝ එකක්ම ඔබට බලන්න පුළුවන් වෙන්නේ Simple Books අපේ channel එක, one and only channel එක subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ගිනුම් පොතේ හැමතැනම දාන නිසා ඔබේ ගනුදෙනු ඔක්කොම අපිලිවිලටද තියෙන්නේ. කුඩා ව්‍යාපාර හිමිකරුවෙක් විදිහට ඔබට හරි තීන්දුව తీරන ගන්න ඒක ලොකු බාධාවක්ද? ඒ කරදරකාරී CR පොතෙන් දැම්ම නිදහස් වෙලා Shopbook app එකට set වෙන්න. කුඩා ව්‍යාපාරිකයන් වෙනුවෙන්ම හදලා තියෙන ලංකාවේ පළවෙනි app එක. Phone එකෙන් access විය හැකි English, Tamil, Sinhala කියන භාෂා තුනෙන්ම සමන්විත 100%ක් ආරක්ෂාකාරී භාවිතා කිරීමට පහසු app එක. Customers ලව app එකට add කරලා automated payment reminders යවන්න. ඔබගේ ව්‍යාපාරයේ මුදල් සියල්ල track කරන්න. ගනුදෙනු සියල්ල තත්පර ගානකින් කළමනාකරණය කරගන්න. Supplier reports ක්ෂණිකව යවන්න. ඔබේම කියලා බිස්නස් කාඩ් එකක් ඩිසයින් කරගන්න. දැන්ම Shopbook app එක download කරගන්න.